අපි අද යන්නේ Tauranga වලට.
ඒකට දැන් මම නගින්නයි යන්නේ. උඩට ගියාට පස්සේ ලස්සන view එකක් තියෙනවා. මම ඔයාලට පෙන්නන්නම් ඒක කොයි විදිහට පේන්නේ කියලා. මේක කියන්නේ Mount Manganui ගැන motor of කියන පැත්ත ගැන තමයි කියන්නේ one of the special places. ඒ වුණාට මේ කවුරුත් ලියලා තියෙන එහෙම අයත් ඉතින් නිව්සීලන්ත වල ඉන්නවලු. මෙතන තමයි පටන් ගන්නෙ. මම ඔයගලන්ට පෙන්නන්න උඩට යන්නේ කොහොමද. kurilungi sadda. I'm going to pay 90 lakhs.
ගිහිල්ලා නිදහසේ ඉන්න ඕන නම් වැකේෂන් එන්න ඕන නම් නිව්සීලන්තේ ඉන්නකොට ලස්සනම තැන තමයි Tauranga. නිව්සීලන්ත වල එක ප්‍රදේශයක්. තියෙන Mount Manganui කියන බීච් එක තමයි මේ. ඒකේ උඩ තියෙන කන්ද උඩ නැග්ගහම මේ විදිහ තමයි වඩේ. subscribe කරන්න ඒ වගේම පල්ලෙහා තියෙන bell එකත් click කරන්න. එතකොට මගේ තව videos ඔයගලන්ට බලා ගන්න